I1 කියලා පිළිගන්නවා හැමෝම උෂාම්රෝ YouTube channel එකට. ඉතින් මේ වීඩියෝ එක හරහා මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Fiverr account එකක් disable permanently ban වීමට හේතු වෙන කාරණා 10ක් සම්බන්ධව. ඉතින් මගේ personal experience එක සහ මගේ යාළුවන්ට Fiverr කරගෙන යද්දී ආපු ප්‍රශ්න මම completely මේ වීඩියෝ එකට discuss කරනවා. ඉතින් වීඩියෝ එක ඉවරනකම් බලන්න ඔයාලට විශාල දැනුමක් ලබා ගන්න පුළුවන් වෙයි. මම උෂාන්, I am a medical laboratory scientist and online entrepreneur. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉතින් පළවෙනි මෙතඩ් එක තමයි unauthorized payment methods. ඉතින් මොකක්ද මේ කියන්නේ? Fiverr account ගොඩක් disable වුණ reason තමයි, ඒක reason එක තමයි ඔයා Fiverr එකෙන් පිට outside වැඩ කරන්න මොකක් හරි විදිහේ chat එකක් දැම්මොත් ඔයාලගේ buyers-ලා එක්ක ඔයාගේ account එක disable වීමේ ප්‍රවණතාවය ගොඩක්ම වැඩි. මොකද ඒ chat එක අහු වෙනවා. ඉතින් ඒකත් එක්ක කියන්න තියෙන වැදගත් දෙයක් තමයි Fiverr එකෙන් සෙලර්ගේ පැත්තට වඩා බයර්ගේ පැත්ත තමයි ගන්න. 99% විතරම එහෙම තමයි. 2018 ඉඳන් මම Fiverr කරන්නේ. එතනදී අපි CS contact කරත්, ඒ කියන්නේ customer service contact කරත් ගොඩක් වෙලාවට යාලා ගන්නේ බයර්ගේ පැත්ත. ඒක නිසා බයර්ස්ලා chat එක දාලා මුලින්ම කියනවා ගොඩක් වෙලාවට මේක මේ contact number එක WhatsApp, මේක මගේ mail එක, මට දාන්න text එකක්, මේක අපි outside වැඩ කරමු, ඔයාලට PayPal available ද කියලා විස්තරයක් අහනවා. එහෙම කියන අය ඉන්නවා. සමහර වෙලාවට එයාලා දන්නේ ඇත්තටම මේක Fiverr terms and condition violation කිරීමක්ද කියලා. ඉතින් but ඔයා දැනගන්න ඕනේ එහෙම chat එකක් ආපු ගමන් කෙලින්ම කියන්න ඕනේ එක දෙයයි, මම Fiverr එකෙන් පිට outside වැඩ කරන්නේ, මම වැඩ කරන්නේ Fiverr True විතරයි කියලා. හරිද? ඉතින් ඒ දේ කිව්වට පස්සේ ඔයාලට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි ඔයා නිකන් හරි අර කෙනෙක් කියවුවොත් එහෙම ඔයාලට PayPal available ද මොන හරි කියලා ඔයත් කිව්වොත් එහෙම yes ඔයාලට PayPal available කියලා, මට PayPal available කියලා ඒ text එක අල්ලගෙන ඔයාගේ account එක disable වෙන්න පුළුවන්. කිසිම ඒ කියන්නේ I think ඔයාගේ මොකද්ද reason එක අරව මේවා කියලා ඒ කියන්නේ හේතු දක්වන්න නැතුව කෙලින්ම disable වෙලා යයි. ඒක නිසා outside වැඩ කරන්න එපා. ඒක ගොඩක් වැදගත් දෙයක්. හිතට ගන්න, හොඳට හිතට ගන්න. Fiverr එකේ long journey එකක් අපේක්ෂා කරනවා නම් Fiverr එක True විතරක් වැඩ කරන්න. ඊළඟ දෙවෙනි කාරණය තමයි seller performance. ඒ කියන්නේ ඔයාගේ service quality එක හොඳටම අඩුයි නම්, low quality service නම්, ඒ වගේම නිතරම order cancellation යනවා නම්, regular order cancellation යනවා නම් ඔයාගේ account එක disable වීමේ ප්‍රවණතාවය ගොඩක් වැඩි. ඒ කියන්නේ order cancellation වීම කියන එකෙන් අදහස් කරන්නේ මොකක්ද? දැන් order එකක් දැම්මට පස්සේ order එක cancel කරලා දාන්න අහන්න පුළුවන්, buyers-ට පුළුවන් අහන්න. ඉතින් මෙතනට මේක වුණාම මොකක්ද වෙන්නේ? Fiverr එකෙන් fee එකක් විදියට Fiverr එක 120ක් ගන්නවනේ. $1000ක order එකක් කරොත් $200ක් Fiverr එකෙන් ගන්නවා. order cancel වුණොත් මොකද වෙන්නේ? Fiverr එකට ඒ ගාණ හම්බ වෙන්නේ නැහැ. Fiverr එක මේ ඇත්තටම Fiverr එක survive වෙන්නේ මේ කියන order කරාම එන commission එකෙන්නේ. ඉතින් ඒක නිසා ඔයාලා හොඳටම දැනගන්න, ඔයාලා වැඩිපුර order නිතර cancellation යනවා නම් ඔයාගේ account එක disable කරලා දානවා. මොකද ඒකෙන් වෙන්නේ හරි service එක provide කරන්න පුළුවන් seller කෙනෙක්ට තියෙන opportunity එක නැතිවීමක්නේ. නැති වෙලා Fiverr එකට ගන්න පුළුවන් commission එකත් එක පැත්තකින් නැති වෙනවා. ඒක නිසා හැම වෙලේම හොඳට ඉගෙනගෙන Fiverr එකට බහින්න. මොකක් හරි දෙයක් සම්බන්ධ පොඩි දෙයක් හරි කමන්නේ හොඳට ඉගෙනගෙන ඒක expert level එකකින් ඉගෙනගෙන බහින්න Fiverr එකට. එහෙම නැත්නම් Fiverr එකට ටිකක් හරි ඉගෙනගෙන බැස්සට පස්සේ order එකක් ආවම ඒ order එක ආයේ $5ටද ඔයාලට 5යිද හම්බ වෙන්නේ. $200ක 500ක විතර සුපිරි වැඩක් කරලා එයාට සර්විස් එක දෙන්න. ඊටකොට ඔයාගේ රිවිව්ත් හොඳට වැඩි වෙයි. අර කියන order cancellation ඒවා ප්‍රශ්න එන්නෙම නැති වෙයි. ඉතින් ඒක හොඳට හිතර ගන්න. order cancellation නිතරම දාගන්න එපා ඔයාගේ account එකේ. තුන්වෙනි කාරණාව තමයි multiple accounts and account selling. හරිද? දැන් හොඳට මතක තියාගන්න ඔයාගේ personal details යටතේ, ඒ කියන්නේ ඔයාගේ address, ඔයාගේ personal name යටතේ ඔයාලට තියෙන පුළුවන් එක account එකයි. අනිත් මේ ඒ වගේම account sell කරන්නත් බෑ. මේක අහු වුණොත් account disable වෙනවා and permanently remove වෙලා යන්න ඉඩ තියෙනවා ඔයාගේ සම්පූර්ණ දේවල් ටික. ඉතින් account එකක් ගත්තොත් එහෙම
ඇත්තටම එක account එකක එක gig එකක් තමයි ගොඩක් වෙලාවට හොඳට perfectly වැඩ කරන්නේ. මගේ වුණත් එහෙමයි. ගොඩක් අයගේ එහෙමයි. ඉතින් ඒ වගේම හරියට සර්විස් එක ඔෆර් කරනවා නම් ඔයාලට multiple accounts ඕනේ එක account එකකින් දරා ගන්න බැරි වෙන්න orders එන්න පුළුවන්. මටත් එහෙම කාලයක් තිබ්බා. ඒ වගේ එන්න පුළුවන්. ඒ කියන්නේ හොඳට සර්විස් එක ඔෆර් කරනවා නම් දරා ගන්න බැරි වෙන්න orders එනවා එක account එකකින් එක gig එකකට. ඉතින් ඒක නිසා multiple accounts ගොඩාක් තියාගැනීමේ අවශ්‍යතාවයක් නැහැ. එහෙම ඕනේ නම් ඔයාලට පුළුවන් කරන්න මොකද්ද? ඔයාගේ කට්ටියට, ඒ කියන්නේ ගෙදර කට්ටියට යාලත් ප්‍රැක්ටිස් කරලා හරි යාලට වෙනම ඉන්ටර්නෙට් කනෙක්ෂන් නැන් වෙනම රවුටර් ඒ කියන්නේ සෝරි මේ ලැප් PC දීලා ඒගොල්ලන්ගේ වැඩ කරගෙන යන්න දෙන්න පුළුවන්. හැබැයි ඔයාට දරා ගන්න පුළුවන් කැපැසිටි එක අනුව ඔයා ඒක තීරණය කරන්න. හැබැයි ඔයාගේ details same details දාලා account create කරන්න එපා. එකම PC එකකින් නම් කීටවත් කරන්න එපා. එකම internet connection එකකින් account ඔක්කොම නැති වෙලා යයි. ඒක නිසා ඒක ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න. හතරවෙනි කාරණාව තමයි account responsibility. ඒ කියන්නේ ඔයාගේ account එකේ සිද්ධ වෙන ඕනම දෙයක් සම්බන්ධව ඔයා තමයි responsible person. හරිද? ඒක නිසා ඔයා seller කෙනෙක් එක්ක කරන chat එකක්ද buyer කෙනෙක් කරන chat එකක්ද හරිම polite විදියට කරන්න. ඒ කියන්නේ could you please send me your sample ඔයාගේ details මොනවා හරි ඔයා ඉල්ලනකොට ඒක හරි විදියට ඉල්ලන්න. ඒකට ඔයාලට ප්‍රශ්නයක් කියීමේ සම්භාවිතය හරිම අඩුයි. ඒ කියන්නේ ඔයා නිකන් කිසිම කෙනෙක් එක්ක දැන් එයා නිකන් හිතන්න බය නිකන් එනවා order එක cancel කරන්න වගේ. එහෙම නැත්නම් නිකන් පොඩ්ඩක් අපි කෙලින්ම කෝත් අරගන්න වගේ එනවා කියලා හිතන්න. හැබැයි ඔයා සලකන්න ඕනේ යාට දෙයියෙක් වගේ. හරිම කරුණාවන්ත විදිහට සලකන්න ඕනේ. හරිද? ඒක තමයි හිතර ගන්න ඕන ලොකුම දේ. ඒ කියන්නේ මිනිහා කවුද කියලා දැනගෙන වැඩ කරන්න ඕනේ. හැබැයි යාට බනින්න යන්න එපා. හරිද? බනින්න යන්න එපා. ටිකක් ඒ කියන්නේ අරගන්න යන්න එපා ඔයාත්. ඉතින් ඒ දේ ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න. ඒ වගේම හිතන්න මෙහෙම අය මට සෙට් වෙලා තියෙනවා. හැබැයි මේක ගොඩක් පාකිස්තාන ඉන්දියන් අය තමයි මංගාවට එන කට්ටිය. දැන් හිතන්න top rated seller කෙනෙක් ඉන්නවා. කවුරු හරි. ඒකට ඔයා new seller කෙනෙක් කියලා හිතන්න. ඔයා යනවා top rated කෙනෙක්ගේ account එක හොයලා එයාට ගිහින් chat කරනවා. ඔයාට orders වැඩි නම් මටත් order එකක් දෙන්න මේ කියලා ඔයාම custom offer එකක් create කරලා එයාට යවනවා. මේක accept කරන්න මට මේ මං කරලා දෙන්නම් ඔයාට කියලා ඔයා නිකන් අර බලහත්කාරයෙන් order එකක් ගන්න try කරනවා එහෙම දීලා. එහෙම කරගන්න එපා. එහෙම කරොත් ඔයාගේ account එක permanentlyම remove වෙලා යයි. ඒක නිසා ඕනම account එකක වෙන වැඩක් ඔයාගේ account එකක වෙන chat එකක්ද හැම දෙයක්ම responsible person ඔයා ඒක හරි විදියට හරියට කරන්න. එතකොට ඔයාලට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. පස්වෙනි කාරණාව තමයි misuse of review and order system. ඒ කියන්නේ මම මෙතනදී මුලින්ම කතා කරන deliver button එක ගැන. deliver button එක දැන් හිතන්න ඔයාලට තවත් විනාඩියකින් delivery එකක් තියෙනවා. හැබැයි ඔයා order එක complete කරලා නැහැ. හිතන්න logo එකක් හදලා නැහැ. ඒකට ඔයා බාගෙට හදපු දෙයක් හරි මොකක් හරි එකක් deliver button එක ඔබලා deliver කරනවා. client උත් online නෑ මේලාගේ offline කියලා හිතන්න. ඊට පස්සේ ඔයා order එක complete කරනවා. ඒ කියන්නේ sorry order එක නෙමෙයි ඔයාගේ project එක complete කරනවා. logo එක හදලා ඉවර කරනවා. පැය භාගයක් ගියාට පස්සේ. හැබැයි මේ වෙනකොට deliver කරලා ඉවරයි. ඒ කියන්නේ deliver button එක ඔබලා ඉවරයි. ඒ කියන්නේ deliver කරලා ඉවරයි. හැබැයි ඔයා original product මේ ඔයාගේ service එක දැන් තමයි ඔයාගේ අර logo එක deliver කරන්නේ. තව දැන් පැය භාගයක් විතර ගියාට පස්සේ ආයෙ deliver button එක ඔබලා. මේ වගේ ඔයා මේ වැරද්ද කීප සැරයක් කරනවා නම් මේක අනිවාර්යෙන් 5 එකෙන් note down කරනවා. මගේ යාළුවෙක්ට එහෙම සිද්ධ වුණා. ඊට පස්සේ අර TOS කියන violation එකක් එනවා. ඒක නිසා හොඳට සැලකිලිමත් වෙන්න deliver button එක deliver work එක ඔයා කීප සැරයක් click කරන්න එපා. කර ඒ delivery එක කරන්න එපා. ඒක ඔයාට deliver කරන්න බැරි නම් හරිය time එකට ඔයා extend time එකක් ඉල්ලන්න. වැඩිපුර time එකක් ඉල්ලලා ඊට පස්සේ deliver කරන්න. ඒකට ඔයාගේ account එකට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒක නිසා ඒ ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න. අනිත් දේ තමයි review system එක. දැන් ඇත්තටම Fiverr එක ගොඩක් වෙලාවට වැඩ කරන review මතනේ. ඊට review වැඩි නම් නිතර review වෙනවා නම් gig එක ගොඩක් වෙලාවට උඩට එනවා. හැබැයි fake review කියලා එකක් තියෙනවා. ඔයාලා හොඳට අහලා තියෙනවනේ. fake review කියන එක ඇත්තටම 5 එකට අහු වුණොත් ඉවරයිනේ. 5 එකට අහු වෙන්නේ නැති විදියට ඇත්තටම දැන් එහෙම කරන්න පුළුවන් විදි කීපයක් තියෙනවා. මම මොනත් ඔයාලට රෙකමන්ඩ් කරන්නේ එහෙම. දැන්
පිටරට ඉන්නවනේ ඕන තරම්. ගොඩක් අයගේ පිටරට දන්න අය ඉන්නවා. රිලේෂන්ස්ලා ඉන්නවා. ඩොලර් 5ට වගේ ඔයගේ ඔෆර් කරන සර්විස් එකක් ස්ටාර්ට් එකේ හිතන්න පිටරට දැන් ගොඩක් අය YouTube කරනවානේ. YouTube channel එකක් කරන කෙනෙක්ට කියන්නේ දන්න කෙනෙක්ට ඔයාලා logo එකක් හදලා දෙන්නම් ඩොලර් 5කට කියලා. ඊට පස්සේ ඔයාගේ gig එකේ link එක share කරාට පස්සේ එයාලා accept කරලා ඔයා කියන්නේ මෙහෙම ඒ කියන්නේ review එකක් දෙන්නේ ඇත්තටම. අර දැන් ඒ වගේ කට්ටිය නිතර orders place කරන්නේ නැහනේ. එහෙම කරොත් detect වීමේ ප්‍රවණතාවයක් තියෙනවා. ඒක නිසා එක කෙනෙක්ගේ එක review එකක් එතනදී අහවාම issue එකක් නැහැ. මං කියන්නේ රිලේෂන් හෝ එකම country එකකෝ නිකන් අර පොඩ්ඩක් detect වීමේ සම්භාවිතාවයක් තියෙන දෙයක් වුණොත් අවුල්. ඒක නිසා ඒ ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න fake review වුණත් ඕනකට වඩා වැටෙන්න ගත්තොත් එහෙම ඒ කියන්නේ නිකන් අහු වෙන්න ගත්තොත් ඔයාගේ account එක disable වෙන්න පුළුවන්. ඊළඟ දේ තමයි misrepresentation and false identity. ඒ කියන්නේ ඔයා ඇත්තටම වෙන කෙනෙක්ගේ user name වාගේ එයාගේ details use කරලා ඔයා log වෙලා ඔයා මොකක් හරි දෙයක් කරනවා නම් එහෙම නැත්නම් අපි ගමු වෙන කෙනෙක්ගේ එයාගේ profile picture එක use කරනවා නම් එයාගේ gig video එක use කරනවා නම් gig thumbnail එක image එක use කරනවා නම් වෙන කෙනෙක්ගේ තොරතුරු ඔයා use කරනවා නම් ඔයාගේ account එක disable වීමේ ප්‍රවණතාවය ගොඩක් වැඩි. මොකද එහෙම එකක් අරද අපි උනත් අපේ කැටගරි එකට අදාළව සර්ච් කරලා බලනවනේ කවුද ඉන්න කම්පියුටර්ස්ලා කවුද ඉන්නේ කියලා. හදිස්සිය අහුනොත් එimhe අපේ එකම සේම් කොපි කරලා තිබ්බ කෙනෙක් අපි ඒක report කරනවනේ. ඉතින් ඒක කරන්න එපා නැත්තම්. මොකද අපේ ඔරිජිනල් දෙයක් කෙනෙක් කොපි කරලා තිබ්බම ප්‍රශ්නයක්නේ. ඉතින් එහෙම වුණාම ඒ account එක disable වීමේ ප්‍රවණතාවය ගොඩක් වැඩි. ඒක නිසා ඒ ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න. වෙන කෙනෙක්ව කොපි කරන්න යන්න එපා. වෙන කෙනෙක්ගේ account එක hack කරලා හෝ මොකක් හරි විදිහට එයාගේ දේවල් use කරලා ඔයා log වෙන්න යන්නත් එපා. ඊළඟ දේ තමයි prohibited use of service. ඒ කියන්නේ සමහර services තියෙනවා ඔයාලට ඒවා offer කරන්න බෑ. කෙනෙක්ගේ exam එකක තියෙන MCQ ටිකට ඔයාලට උත්තර යවන්න බෑ. හරිද? ඉතින් ඒ වගේ දෙයක් කරොත් ඔයාගේ account එක අයින් වෙලා මේ 5 එකකින්. හරිද? ඉතින් ඒ ගැන සැලකිලිමත් වෙන්න. දැන් තවත් සමහර දේවල් තියෙනවා ඔයාලට ඔයා logo designer කෙනෙක් කියලා ඔයා ඔරිජිනල් තියෙන logo එකක් අරගෙන ඒකේ කලර් එක චුට්ටක් වෙනස් කරලා ඒකම යවනවා වෙන buyer කෙනෙක්ට. එහෙම නැත්නම් ඔයා YouTube වීඩියෝ හදන කෙනෙක් නම් මොකද වෙන්නේ? ඔයා ගන්නවා වෙන කෙනෙක්ගේ වීඩියෝ එකක් එහෙමම ඔයාගේ බයර්ට යවනවා. මොකද වෙන්නේ? copyright මේ ප්‍රශ්න එනවා, strike ඒ වගේ ප්‍රශ්න එනවා. අන්තිමට මොකක්ද වෙන්නේ? ඔයාගේ account එකට report වදිනවා. ඊට පස්සේ account එක ඉවරයි. ඒ කියන්නේ මේක complaint කරනවානේ buyer complaint කරනවා customer service එකට CS. ඉතින් ඒක නිසා ගොඩක් සැලකිලිමත් වෙන්න මේ වගේ services offer කරනකොට පරිස්සමෙන් offer කරන්න. especially exam වල ඒවා offer කරන්න එපා. ඒ කියන්නේ exam වලට උත්තර දෙනවා කියලා උත්තර හොයලා දෙනවා කියලා ඒව කරන්න එපා. ඒව කරන්නම එපා කියලා 5 එකෙන් සඳහන් කරලා තියෙනවා. තව violation එකක් තමයි ඔයා දැන් කෙනෙක්ගේ gig එකේ තියෙන description එහෙම title එහෙමම ඊට පස්සේ ආගේ frequently asked question එහෙමම text එක එහෙමම copy කරලා ඔයත් gig එක create කරොත් ඒක completely copy කිරීමක්. ඉතින් ඒ වගේම modify කිරීමක් කරන්න එකත් මම දැන් recommend කරන්නේ නැහැ. මොකද ඔයාගේම original වෙන්න. ඔයාම original create කරන්න. දැන් ඕන තරම් solution තියෙනවා. ඔයාලට පුළුවන් chat GPT use කරන්න විවිධාකාර AI writing tools තියෙනවා. copywriting tools. ඒක නිසා ඒවා use කරලා originally create කරන්න. අර වගේ ප්‍රශ්නයක් ආවොත් ආයේ මොකක් හරි original එතනදී service එක provide කරන seller වාට ප්‍රශ්නයක් දැම්මොත් ඔයාගේ account එකට ප්‍රශ්නයක් කියන ප්‍රවණතාවය අනිවාර්යයෙන්ම ගොඩක් වැඩි. ඊළඟ දේ තමයි 9 වෙනි දේ තමයි account එකක් create කරනකොට වයස අවුරුදු 18ට වැඩි වෙන්න ඕනේ. එහෙම නැත්නම් වයස අවුරුදු 13 ඕ 13ට වඩා වැඩි වෙන්න අවශ්‍යයිනේ. ඒකට එහෙමනම් ඒ කියන්නේ 13 හෝ 13ට වැඩි 18ට අඩු කට්ටියට parent ඒ කියන්නේ දෙමව්පිය supervision parent supervision යටතේ තමයි account එක maintain වෙන්න ඕනේ. එතනදී මොකක් හරි violation එකක් මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් එimhe ඔයාගේ account එක terminate වෙන්න ඉඩ තියෙනවා. ඒක නිසා ඒ ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න. ඊළඟ අන්තිම දේ තමයි ඔයාලා language violation කරන්න යන්න එපා. ඒ කියන්නේ මම අර කලින් මේක කලින් දෙයටත් පොඩ්ඩක් සම්බන්ධයක් තියෙනවා මේ අන්තිමට කතා කරන දේ. ඒ කියන්නේ හිතන්න ඔයාට බය කෙනෙක් එක්ක ප්‍රශ්නයක් ආව වෙලාවක ඔයාට කේන්ති ගිහින් ඔයා මොකක් හරි වෙන ලැන්ග්වේජ් එකකින් ටයිප් කරලා බනිනවා.
එහෙම කරන්න පුළුවන් කන්වර්ට් කරලා මොකක් හරි විදාකාරය මිනිස්සු ඉන්නවනේ. ඉතින් ඒ වගේ ලැන්ග්වේජ් වයලේෂන් කරන්න යන්න එපා. ඒ කියන්නේ කලින් කිව්ව දෙයට අදාළයි. ඒ කියන්නේ බණින දෙයක් හෝ ඒවා මොකක් හරි ලැන්ග්වේජ් එකක් වයලේට් කරන්න යන්න එපා. ඒක ප්‍රශ්නයක් වීමේ හැකියාව ගොඩක් වැඩි. මොකද ට්‍රාන්ස්ලේට් කරන්න පුළුවන්. ඒක නිසා එතන ගොඩක් සැලකිලිමත් වෙන්න. ඉතින් මම හිතනවා මේ ෆයිවර් එක ගැන මම මේ කතා කරපු මේ කරුණු 10 ගොඩක් ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ දේවල් කරේ නැතුනොත් ඇත්තටම වාගේ ෆයිවර් එක ජර්නි එක ගොඩක් සාර්ථකව කරගෙන යන්න පුළුවන් account එක disable වීමක් terminate වීමකින් තොරව. ඒක නිසා වීඩියෝ හොඳ නම් අනිවාර්යයෙන්ම like කරන්න, share කරන්න, comment කරන්න. බොහොම ස්තුතියි මගේ වැඩත් එක්ක එකතු වුණාට.